සමහර ක්‍රීඩාංගන තියෙනවා ඒ ක්‍රීඩාංගන සමහර කණ්ඩායම්වලට වගේම සමහර ක්‍රීඩකයන්ටත් අමතක නොවන විදිහට සහාය දීපු ක්‍රීඩාංගන. ඒ ක්‍රීඩාංගන අතරේ දඹුල්ල කියන්නේ ශ්‍රී ලංකාවට ඒ තරම් හොඳ ප්‍රතිඵල දීපු ක්‍රීඩාංගනයක් නෙවෙයි. ශ්‍රී ලංකා කණ්ඩායම දඹුල්ලදී එක් දින තරගයක් ජයගෙන තියෙන 2014 අගෝස්තු මාසයේ ඒ පාකිස්තාන කණ්ඩායමට එරෙහිව ඊට පස්සේ මේ පිටියේ ලංකාව එක් දින තරඟ 10ක් සෙල්ලම් කළත් ඒ තරඟ 10 අවසන් වෙලා තියෙන්නේ 8ක් පෙරදිලා 2ක් වැස්සට සේදිලා. මේ විදිහට බැලු බැල්මට දඹුල්ල ශ්‍රී ලංකා කණ්ඩායමට නරක වගේ පෙවුනට තමන්ට නම් මෙහෙම දෙයක් පේන්නේ නැහැ කියලා තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ මෑත කාලේ එක් දින තරඟවල ප්‍රධානම තුරුම්බු විදිහට හඳුන්වන්න පුළුවන් අකිල ධනංජය නම් කියලා තියෙන්නේ. මම හිතන්නේ නැහැ මේ ක්‍රීඩාංගණය ගැන අපේ ක්‍රීඩකයන්ට ගැටලුවක් තියෙනවා කියලා. හැමෝම උත්සාහ කරන්නේ ක්‍රීඩාංගණයට ගියම තමන්ගේ උපරිමය කරන්න. එදා දවසේ අපි කරන දේවල් අනුව තමයි තරඟේ ප්‍රතිඵල තීරණය වෙන්නේ. ඒ නිසා වැරදි අවම කරගෙන කොහොම හරි තරඟේ ජය ගන්න අවශ්‍ය දේ කරන්න තමයි අපි බලාපොරොත්තු වෙන්න ඕන. අකිල මෙහෙම කිව්වේ ශ්‍රී ලංකා එංගලන්ත දෙවැනි එක් දින තරඟයට කලින්. අකිල මෙහෙම කිව්වට ශ්‍රී ලංකාව දඹුල්ලේ මුහුණ දීපු ඒ තරඟේ අවසන් කළේ පරාජයකින්. එංගලන්ත ප්‍රතිකරුවෝ මේ තරඟාවලියට එද්දී ශ්‍රී ලංකා දඟපන් දෙවන්නන්ට මුහුණ දෙන්න අවශ්‍ය gedara weda කරලාවත් එංගලන්ත ප්‍රතිකරුවෝ දමනය කරන්න හැකියාව තමන්ට තියෙනවා කියලා තමයි අකිල නම් කියන්නේ. ප්‍රතිකරුවන් දිගින් දිගටම ස්වීප් පහරවල් වලින් ලකුණු ලබා ගන්නකොට ඒක අපිට ලොකු පීඩනයක්. ඒත් අපි උත්සාහ කරන පන්දුවේදී ස්වීප් පහරවල් වළක්වන්න පුළුවන් විදිහට පන්දු රකින්නත් යදවලා ප්‍රතිකරුවන් පීඩනයට පත් කරන්න. මම හිතනවා එතකොට ඒගොල්ලන්ව දවා ගන්න අපිට පහසු වෙවි කියලා. තරඟාවලිය ගැනයි එංගලන්තයේ අභියෝග ගැනයි අකිල කියපු කතාව තමයි ඒ. ඔයාලා මොනවද හිතන්නේ අකිල කියන කතාව ගැන? මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වෙන්න. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ subscribe කරන්න. cricket world cup TV යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝකින් හමු වුතුරු cricket ලංකාවෙදී ඔයාලට සුබ දවසක්.